මල්ලි Instagram එහෙම ඉන්නවද? ඉන්නවා. මොකද්ද හැන්ඩල් එක? @taxbay. මං ෆලෝ කරා. Thank you. මං ෆලෝ බැක් කරපන්. හරි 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 ෆලෝ බැක් කරා. ආ මල්ලි මට පොඩි කෝල් එකක්. හෙලෝ. හෙලෝ, මේ බ්ලොක් යුලා අයියද කතා කරන්නේ? ඔව් බ්ලොක් යුලා තමයි. මම ඔයාගේ ලොකු ෆෑන් කෙනෙක්. ආ මල්ලි මගේ TikTok fan කෙනෙක්. ඔව් කියන්න නංගි. මට අයියට චූටි දෙයක් තියෙනවා කියන්න. ආ මොකද්ද? අයියා නම් මාර ලස්සනයි යන්නේ. Thank you නංගි, thank you. මට අයියාගේ කණ්ණාඩිය වෙන්න තිබ්බනම් හැමදාම ඔය මූණ දිහා බලාගෙන ඉන්න තිබුණා. <laughs> අනේ thank you නංගි. හැබැයි මං ජීවිතේට කණ්ණාඩියෙන් මගේ මූණ දැකලා නෑ. මොකද අපි වැම්පයර්ස් නේ නංගි. කණ්ණාඩියෙන් අපිව පේන්නේ නෑ. හා ඒක තමයි තොට කණ්ණාඩියක් තිබ්බනම් පෙනේ තෝ කොච්චර කැතද කියලා. අව් අව් අව්. කැත? කැත උඹේ අම්මා. කවුද ඒ කෝල් කරේ? වෙයාවුල්ස්ලා මල්ලි. මගේ ෆෝන් නම්බරේ කොහෙන්ද හොයාගෙන නියුසන්ස් කෝල්ස් දෙනවා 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 ඉවරයක් නෑ. මහා එපා කරපු ජාතියක් උන්..